අපි දැක්කාද ආණ්ඩු පක්ෂයේ ගරු ඇමතුමන්ලා හිටපු ඇමතුමන්ලා මන්ත්‍රීතුමන්ලා සතුටු ප්‍රකාශ කරා IMF සහනය ලැබීම සම්බන්ධව මත් මේ රටේ පුරවැසියෙක් විදිහට මේ මොහොතේ ඒ IMF ප්‍රෝග්‍රෑම් එක තුලට ලංකාව ඇතුළත් වීම සම්බන්ධව සතුටු වෙනවා. නමුත් අද සතුටු වෙච්ච ගරු ඇමතුමන්ලට මන්ත්‍රීතුමන්ලට මතක නැහැ මං හිතන්නේ අපිට ඇයි IMF එක පස්සේ මෙච්චර කොන්දේසි ගොඩකට යට වෙලා හිඟා කාලා යන්න උනේ අය කියන එක. සා ඒ සතුටත් එක්කම මහ විශාල දුකකුත් ඔය Papu ඇතුලේ ඇති කියලා අපි විශ්වාස කරනවා. මොකද මේ රට මෙහෙම නරක තැනකට තල්ලු වෙන්න ඕන රටක් නෙමෙයි. මේ රටේ සම්පත් හිඟයක් නැහැ. මේ රටේ මං හිතන්නේ රාජ්‍ය සේවය හරියට කළමනාකරණය කරා නම් එහෙම මේ රටේ මෙවැනි තත්ත්වයක් තව අවුරුදු ගණනාවකට දකින්නේ නැති හොඳ අනාගතයක් හදන්න තිබිච්ච රටක්. අපි මේ ණය මතින්ම තමන්ට හිතෙන හිතන දේවල් කරලා නිර්මාණය කරගත්ත ගැටලුවක අන්තයට ගිහිල්ලා ඒකට අද යම් කිසි හුස්ම පොදක් ආවම ජාත්‍යන්තර මූල්‍ය අරමුදල අපි අරන් ආව අපි තමයි වීරයෝ කියලා කියා ගන්නව නම් මං හිතන්නේ ඒක වැරදීමක් කියන එක අපි විශේෂයෙන් මතක් කරලා දෙනවා. අපි මතක් කරලා දෙන කැමති ඒ වීරයෝ කියා ගන්න උත්සාහ කරන ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරුන්ට ඇමතිවරුන්ට 2005 මහින්ද රාජපක්ෂ මහත්මයා මේ රට බාර ගන්න වෙලාවේ මේ රටේ සමස්ත රාජ්‍ය ණය ප්‍රමාණය තිබුණේ රුපියල් බිලියන 2222යි. අවුරුදු 57ක් නිදහසෙන් පස්සේ මේ රට ණය ආරම්භ තිබුණේ අවුරුදු 57ට රුපියල් බිලියන 2222ක ණයක්. එතුමා තමන්ගේ අවුරුදු 9ක වෙන කාල සීමාව අවසන් කරලා යනකොට බිලියන 5505ක් මේ ණය ගොන්නට එකතු කරලා ඒ ආරම්භ කරපු ණය රැල්ල එතුමගේම මල්ලි ගෝඨාභය රාජපක්ෂ මහත්තයර මාස 6ක් 7ක් ඇතුළත බිලියන 6000කට ණය ගන්න සිදුනා. මේ ඔක්කොම එකතු වෙලා ගරු සභාපතිතුමනි අද වෙනකොට බිලියන 26000ක් මේ රට ණය කරලා තියෙනවා. දැන් මේකට උත්තර හොයාගන්න බැරුව දැන් IMF එක කියලිවර වෙලා ඒ ලේබල් එක අරා සතුටු වෙන්න හදනවනම් ඒ ලේබල් එක අරා අපි තමයි වැඩෝ කියලා කියන්න හදනවනම් අපි ඉතිහාසයේ මතක් කරන දුර ඉතිහාසයක් නෙමේ 2005 ආරම්භ කරපු මේ රටට ආදායම් ගේන්නේ නැති ව්‍යාපෘති හදලා මේ රටේ ව්‍යාපෘති වලින් හොරකම් කරලා අර මෛත්‍රීපාල සිසේන මහත්තයා මං හිතන්නේ නෙළුම් කුළුණේ උඩ නැගගෙන ඉඳලා කිව්වා හොරකම් කරපු ගාන. ඒ වගේම තමන්ගේ හෙංචයියොන්ට අවශ්‍ය විදියට මුදල් හොයාගන්න මාර්ග හදලා දීපු ඒ පාප කර්මීය අද දිගුවක් විදිහට මේ IMF වලින් සාධාරණීකරණය කරලි වෙලා අත පීදා ගන්න පුළුවන් නම් මම හිතන්නේ මේ රටේ මිනිස්සු හරක් වෙන්න ඕනේ. ඒ වගේම තව හරි විලිලැජ්ජා සහගත දෙයක් දකින්න කරු සභාපතිතුමනි මේ ආණ්ඩුවේ අද ඉන්න ඇමතිවරු මන්ත්‍රීවරු විතරක් නෙමෙයි මේ කණ්ඩායමට අදාළ මේ ගොඩේ මිඳගෙන මේකටම සහයෝගය දීලා මේ රට වටන්න කොටස්කාරය වෙච්ච සමහරුද විය මේ පැත්තේ විල්ලාජ අර පැත්තට බලනෝ දැන් විලිලැජ්ජාව නැතුව මේ අපේ ආසන්න පුටුවල ඉඳගෙන දැන් ආණ්ඩුවට වරිනා. මොකද එයාලා මේකට සම්බන්ධ නැහැ කියලා වගේ නිසා මේ කාරණාද මහින්දමරි විරමතුමා කිව්වා මේකට කවුරුත් මන්දන මම නවක් කියන්න ඕනේ නැහැ. මම නම් මේකට පාර්ලිමේන්තුවේ 2015 ආව මන්ත්‍රීවරු විතර මම මේකට වක් කියන්න ඕනේ නැහැ. මේකට වග කියන්න ඕන පිරිස් කවුද කියන එක තම තමන්ම තමන් කියාගන්න එක වැදගත් කියන කාරණාව විශේෂයෙන් මතක් කරලා දෙන්න ඕන. ඒ වගේම අපි කියනවා කෘෂිකර්ම අමාත්‍යවරයෙද ඔබතුමා ඉන්නවා IMF එක ආපු වගේ සතුරුන අපේ මිනිස්සු සතුරු වෙනවා ඔබතුමා සම්බන්ධ නොවෙන්න පුළුවන්. අර ඩොලර් මිලියන 6කට වැඩි ගාණක් කිසිම වටිනාකමක් නැති කිසිම වැඩකට නැති කාර්යාවයක් වෙනුවෙන් චීනට අපි ගැව්ව පෝරණයක් වෙනුවෙන් අද ඒ සල්ලි ගන්නවා කියලා ප්‍රකාශ කරපුව මේ අපේ ගාව තියෙනවා හිටු අමාත්‍ය මහින්දානන්ද අලුත්ගම ඇතුමා කෝ අපි සල්ලි චීනෙන් ගන්නවා නැත්නම් වෙනුවට පෝරගෙනවා අද වෙනකන් කිසිම දෙයක් වෙලා නැහැ කරු ඇමතුමනි. ඒ සල්ලි ඒ ඩොලර් මිලියන 6ත් මේ රටේ සමස්ත ජනතාව කීය කීය හරි බදු විදිහට ගෙවන්න ඕන. එහෙමනම් මේ රටේ සීනි වලින් හොරකම් කරන මිනිහා, සුදු ලුණු වලින් හොරකම් කරන මිනිහා, වෙන වෙන මංකොල්ල වලට සම්බන්ධ වෙලා හොරකම් කරන ඒ හොරකමේ කොටස් ගෙවන්න මෙන්න මේ රටේ අහිංසක මිනිස්සුන්ට. සා මේ යථාර්ථය වහලා දාලා වෙන බෝඩ් ලෑලි වලින් මේ සැබෑ තත්ත්වය වහන්න එපා. බලාපොරොත්තු වෙන කරු ඇමතුමනි ඔබතුමාට පුළුවන් නම් මේකේ මොන බලාධිකාරිය තිබුණත් කමක් නැහැ. මේකට මොන රාජපක්ෂ කෙනෙක් සම්බන්ධ වුණත් කමක් නැහැ.
නැහැ මේ මේ වැරදි වැඩේ වෙනුවෙන් කිසිම හේතුවක් නැතුව තමන්ගේ හිතළු වෙනුවෙන් මේ වීදම් කරපු ඩොලර් මිලියන ගාන මේ රටේ මිනිස්සු ඩාපව අරන්ගෙන වැඩ පිළිලක් හදනන්නේ ඒවට මිනිස්සු ගරු කරයි අන්න ඒවා එක්ක මිනිස්සු එකතු වෙයි එම නැත්තම් තව දුරටත් මේ මේ IMF එක නෙමෙයි කොහෙන් සහයෝගය ආවත් ලෝක බැංකුව වෙන්න පුළුවන් ADB එක වෙන්න පුළුවන් මේක ගොඩ යන්නේ නැහැ ඔය ආකාරයට හිතන ඔය විදියට හැසිරෙන ඔය මානසිකත්වයේ ඉන්න අමාත්‍යවරු මන්ත්‍රීවරු ඉන්නකම මම හිතන්නේ මේ ප්‍රශ්නේ උත්තර හොයන්න බෑ ඒ වගේ විශේෂයෙන්ම අද අපි කියන්න ඕන ගරු සභාපතිතුමනි මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය දරුණු ලෙස ප්‍රහාරයට ලක් වෙන වෙලාවක් දැඩි අනතුරක තියෙන වෙලාවක් මේ රටේ මං හිතන්නේ ප්‍රජාතන්ත්‍ර ලක්ෂණ සියල්ල එකින් එක අකාමකා දැමීමට උත්සාහ කරන ආණ්ඩුවක් ඔබ දන්නවා දැන් මාධ්‍ය මර්ධනය ගැන කිව්වම එදා මර්වින් සිල් ඇමතිවරයා ගිහිල්ලා සිරසර ගිනි තියපු එක සිරසර ගහපු එක මාධ්‍යවේදී ජාතික රූපවාහිනියේ කපලා දාපු එක එන ප්‍රසිද්ධ මාධ්‍ය වුණා මාධ්‍ය තුල ගියා ඒක ලොකුවට රටේ ජනතාව ගත්තා ඒක මහ වැරද්දක් තමයි හැබැයි ඊට වැඩිය දරුණු දෙයක් මේ වෙනකොට මේ වර්තමාන ආණ්ඩුව කරනවා අද මාධ්‍ය ආයතනට ඍජුවම ඇඟිල්ල දික්කල කරන උඹලා අපිට ඕන නිවුස් එක දාපල්ලා උඹලා අපිට ඕන විදියට හැසිරියල්ලා උඹලා අපිට ඕන දේ කියපල්ලා එහෙම නැත්තම් අර සියතට වෙන දේ වෙනවා කියන එක එක සිරසරත් එකයි එක හිරුටත් එකයි එක දෙරණටත් එකයි හැම නාලිකාටම අනතුරු ඇඟීමක් කරනවා අපි දැන් සියතට වැඩේ දෙන්න පටන් අරන් ඉන්නවා සියති අපිට ඕන විදියට නෙමෙයි හැසිරෙන්න ගියේ සියතට ඕන විදියට හැසිරුණා ඒ සියත මාවලගේට වෙච්ච දේ උඹට අනිත් දවසේ ඉදිරි දිනක වෙන නිසා කරුණාකර ආණ්ඩුවට අවශ්‍ය විදියට හැසිරියල්ලා කියන පණිවිඩය මාධ්‍ය ආයතනවල දෙනවා ඒ වගේම අධිකරණයටත් දෙනවා කරු සභාපතිතුමනි අධිකරණයට කියනවා උඹලා අපිට ගන්න තීන්දුව අපි කැමති තීන්දුව වලට විරුද්ධව අධිකරණ තීන්දුව දෙනවා නම් සූදානම් වෙයලා ප්‍රිවිලේජ් කමිටියකට ඇවිල්ලා වරප්‍රසාද කමිටියට උත්තර දෙන්න මේ රටේ ව්‍යවස්ථාදායකයේ මන් දන්නේ මේ තරම් පාත් තැනකට ගිහිල්ලා අධිකරණයට අභියෝග කරලා අධිකරණයේ මිනිසුරුගෙන හල් ඉවර වෙලා නිදහසට කාරණා අහන පාත් තැනකට තල්ලු කරන තරමට තීන්දු තීරණ ගන්න මාර්ගයක් හදන ආණ්ඩුව කටයුතු කරයි කියලා මම පිළිකුලෙන් ඉදුව හෙලා දකින ඔය මන්ත්‍රීවරු දෙන්නට විලිලැජ්ජාවක් තිබුණා නම් මේ අරා නිර්මාණය වෙන ගැටලුව මේ අනු මේ අරා නිර්මාණය වෙන අර්බුදය මේ උත්තරීතර පාර්ලිමේන්තුවට වෙන හැල්ලුව ගැන අබමල් රේණුවකාරී අවබෝධයක් තිබුණා නම් ඔය ලොක්කෝ වෙනුවෙන් කඩේ යන්නේ නැහැ ඔය නායකයන්ගේ හිතළු වෙනුවෙන් කඩේ යන්නේ නැහැ ඔය නායකයන්ගේ අවශ්‍යතාව වෙනුවෙන් කඩේ යන්නේ නැහැ සාකරු සභාපතිතුමනි අපි විශේෂයෙන්ම කියනවා කරුණා කළා අද මේ රටේ ප්‍රාදේශ සභා ටික තියන්න බැරි නම් මොන මැතිවරණයක් හරි තියලා ජනතාවට අවස්ථාව දෙන්න මොකද මොන මැතිවරණයක් තිබුවත් ආණ්ඩුව පරාද වෙනවා කියලා දන්නවා ඒ නිසා මේ රටේ අද ප්‍රාදේශ සභා ටික නැහැ පළාත් සභා නැහැ පාර්ලිමේන්තුව සම්පූර්ණ විකෘතියක් ආණ්ඩුවට පාර්ලිමේන්තුවේ ඉන්නේ කවුද කියලා හොයාගන්න බෑ ජනාධිපතිවරයා මුළු රටම පාලනය කරනවා තනි පුජ්‍යලෙක් විදියට පාර්ලිමේන්තුවත් එතුම පාලනය කරනවා ආණ්ඩුකාරතුමාලා හරහා පළාත් සභාවත් පාලනය කරන ප්‍රාදේශ සභා ටික අත්තාට පස්සේ මේ රටේ නිකම් ඒකාධිපති පාලනයක් ඇදිලා තියෙනවා එතකොට ඔය සියත මර්ධනය වගේ අධිකරණයට තර්ජනය කරන වගේ තව විශාල දේවල් හෙටානි දෙනවා මේ විපක්ෂ මන්ත්‍රීවරුන්ට තැඟිල්ල දික් කරයි හෙටානි දෙනවට විපක්ෂ මන්ත්‍රීවරුන්ට කැයි උඹලට පාර්ලිමේන්තු වෙන්න ඕන මේ විදිහට හැසිරියන් කියලා සත් දරුණු අනතුරක තියෙනවා මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය දරුණු අනතුරක ප්‍රජාතන්ත්‍රවාදය හෙළලා මේ වැටිච්ච රට ගොඩ ගන්නවා කියන ලේබලයකින් මේක වහගන්න උත්සාහ කරන්න එපා ඒ නිසා ආණ්ඩුවට කියනවා කරුණා කළා මේ ප්‍රශ්නෙට උත්තර හොයන්න ඔබ විසින් නිර්මාණය කරු මේ ප්‍රශ්නෙට උත්තර හොයන්න සැබෑ ක්‍රමවේදය හොයාගන්න කෙටි පාරවල් තමන්ට වාසිදායක පාරවල් හොයලා මේ රට ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට අත්වෙච්ච අනුතර වගේ තත්වයකට පත් කරන්න එපා කියන කාරණු කිල්ලීම කරනවා බොහොම සුදුසු